සුබ දවසක් ඔයාලා හැමෝම යසීසි YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔය මේ විදිහට YouTube channel එකක් කරන කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් YouTube channel එකක් කරන්න බලාපොරොත්තුෙන් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. ඒ වගේම මේ විදිහව monetization on කරලා ඉන්නවා වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් තාම watch time 4000යි subscribe 1000යි නැතුව monetization තාම apply කරලා නැහැ වෙන්න පුළුවන්. ඒ වගේම මම අද මේකේ ප්‍රධානම කතා කරන්න යන්නේ ඔයාගේ YouTube monetization enable කරලා තිබුණත් ඔයාට ලැබෙන ගාණ එහෙම නැත්නම් ඩොලර් ගාණ හුඟක් අඩු වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඕගොල්ලෝගේ වීඩියෝ එකකට views 1000ක් ආවත් ලැබෙන මුදල් ප්‍රමාණය ඉතාමත්ම අඩු වෙන්න පුළුවන්. ඉතින් ඔයා ඒ වගේ කෙනෙක්ද? එහෙම නැත්නම් මම කලින් කිව්වා වගේ කෙනෙක්ද? මේ ඔයාලා හැමෝටම ගොඩාක් වැදගත් වෙන වීඩියෝ එකක් තමයි මේක. ඉතින් skip නොකර බලන්න. එහෙනම් අපි අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ Google Keyword Planner කියන වෙබ්සයිට් එකෙන් අපේ YouTube ආදායම හිතා ගන්න බැරි තරම් ඉහළ නංවන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ ඔයා මේ වෙද්දී views 1000කට ඩොලර් 7 එකක්වත් හොයන්න වෙන්න පුළුවන්. හැබැයි මේකෙන් ඔයාට ඩොලර් 15ක් ඒ කියන්නේ ඩොලර් 100ක් වෙන්නත් පුළුවන්. ඉතින් මම ඒක ගැරන්ටි කරන්නේ views 1000ට මේ මං කියන Google Keyword Planner කියන වෙබ්සයිට් එක හරහා හොයාගන්න keywords යොදලා ඒ කියන්නේ ඉතාමත්ම විශාල මුදලක් views 1000කට හොයන්න පුළුවන් විදිහේ keyword ඔයාලගේ වීඩියෝ එකට දාලා හොඳට YouTube එකෙන් උපයන්න පුළුවන් වෙනවා. ඉතින් අද වීඩියෝ එකෙන් මම මේක ගැන සියලුම විස්තර ඔයාලට කතා කරනවා. ඒ වගේම කොහොමද මේ වගේ විශාල ඩොලර් ප්‍රමාණයක් හොයන්නේ කියන එක ඉතාමත්ම සරලව ඔයගොල්ලන්ට පැහැදිලි කරනවා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මම ඊට කලින් මතක් කරන්නම් මේ වගේ ගඩක් වැදගත් වීඩියෝස් හැමදාම බලන්න. දැන්ම මේ යසීසි YouTube channel එක subscribe කරලා ඒක අපිට තියෙන bell icon එකත් click කරන්න. ඒ වගේම වීඩියෝ එකට like එකකුත් දාන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි ඉතින් මම කලින් කිව්වා වගේ Google Keyword Planner කියන වෙබ්සයිට් එකෙන් තමයි අපි මේ keywords හොයාගන්නේ. ඉතින් අපි වීඩියෝ වල tags එහෙම නැත්නම් keywords ගන්නවනේ. දැන් මේ වෙබ්සයිට් එක හරහා අපිට high CPC ඒ කියන්නේ advertisersලා ඒ කියන්නේ ඒ ad දාන කට්ටිය වැඩියෙන්ම මුදල් ගෙවන categories තියෙනවනේ. දැන් gaming, tech එහෙම වීඩියෝ categories තියෙනවනේ. ගොඩක් වෙලාවට gaming වලට තමයි අඩුවෙන්ම ඒගොල්ලෝ ගෙවන්නේ. මොකද ගේමින් වල වැඩි ඇඩ්වර්ටයිසර්ස්ලා දාන්නේ නැහැ පොඩි ළමයි එහෙම බලන නිසා. ඒ කියන්නේ ටෙක් එකට සාමාන්‍යයෙන් views 1000කට ඩොලර් එකක් ගෙවනවා නම් ගේමර්ස්ලට 10ක් වගේ ගෙවන්නේ. ඉතින් මේ වෙබ්සයිට් එක හරහා අපිට CPC එහෙම නැත්නම් මේ keyword වලට මේ ඇඩ්වර්ටයිසර්ස්ලා ගෙවන මුදල හොයාගන්න පුළුවන්. ඉතින් මෙතනින් අපිට පුළුවන් මේ keywords වල කොච්චර ගෙවනවද කියලා හොයාගෙන වැඩියෙන් ගෙවන keywords හොයාගන්න. ඊට පස්සේ ඒවට අනුව වීඩියෝ හදන්න. ඉතින් ඔයගොල්ලෝ ලැප්ටොප් එකෙන් එහෙම නැත්නම් PC එකෙන් වගේම Android phone එකකින් මේ විදිහට යන්න පුළුවන්. දැන් මම phone එකෙන් යන්නේ. දෙකම එකයි. ඔයගොල්ලෝ මේ විදිහට Chrome එකේ Google Keyword Planner කියලා මේ විදිහට search කරන්න ඕනෙම browser එකකින්. මම link එක description එකේ නම් දාලා නැහැ. මොකද ඒක account එකෙන් account එකට වෙනස් වෙන හින්දා. හරි. ඉතින් මේ විදිහට ආවම ඔයාලට මේ උඩින්ම පේන එක මෙහෙම click කරන්න. හරි ඊට පස්සේ මෙන්න මේ විදිහට load වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ ඒ වෙලාවෙම මේ තිත් තුන click කරලා phone එකෙන් යන කට්ටිය desktop site දාන්න. lap එකෙන් PC එකෙන් යන අය නම් කොහොමද desktop site එකේ ඉන්න නිසා ඒක කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඊට පස්සේ අපි දෙගොල්ලම මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. ඊට පස්සේ get started කියන එක මේ විදිහට click කරාම අපේ adsgoogle.com කියන මේ website එක load වෙනවා. හරි ඉතින් මේ විදිහට ආවට පස්සේ ඔයාලට පේනවාද මේ උඩින් තියෙනවා tools කියලා එකක්. ඒක ඔයාලා click කරන්න ඕන. ඉතින් ඊට පස්සේ එනවා නිකන් planner එහෙම කියලා. ඒකේ planner කියන එක click කරාට පස්සේ keyword planner කියලා එකක් එයි. ඒක ඔයගොල්ලෝ click කරන්න ඕන. ඊට පස්සේ මෙන්න මේ විදිහට එයි. හරි ඉතින් ඔයාලට පේනවාද මේ light color එකක් එක තියෙනවා discover new keywords කියලා. ඒක මේ විදිහට click කරන්න ඕන. එහෙම ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ එකක් එනවා. මෙතන අපිට තියෙන්නේ keywords ගහලා බලන්න ඒකට කොච්චර මුදලක් ඒගොල්ලෝ ගෙවනවද කියලා. මම දැන් මේකෙම keyword planner කියන එකම මෙතන ගහන්නම් keyword එකක් විදිහට. ඊට පස්සේ අපි බලමු මේකට කොච්චරක් මේ advertisersලා ගෙවනවද කියලා. ඉතින් keyword planner කියලා මෙහෙම කරාට පස්සේ ඒක tag එකක් විදිහට එනවා. ඉතින් මේ විදිහට අපිට කීපයක්ම දාන්න පුළුවන්. මම ඊළඟට Google ad කියලා මේ විදිහට දානවා. ඉතින් මේ විදිහට දෙක තුනක් දාලා ඔයාලට පේනද මේ නිල් පාට එකක් තියෙනවා. ඒක මෙහෙම ක්ලික් කරන්න. ඒකේ තේරුම get results කියන එක. ඒක ක්ලික් කරාට පස්සේ අපි මේ දුන්න keyword වලට කොච්චරක් ගෙවනවද කියලා මෙතනින් load වෙනවා. අපි බලමු අපේ මේ keywords වලට ඒගොල්ලෝ කොයි වගේ මුදලක් ගෙවනවද කියලා. ඒ වගේම අපි ඒක ඩිස්කවර් කරලා බලමු මොනවටද වැඩියෙන් ගෙවන්නේ, ඒ වගේම මොනවටද අඩුවෙන් ගෙවන්නේ කියලා. හරි. ඉතින් ඔයාලා පේනවාද මෙතන keyword planner කියලා මේක තියෙනවා. ඉතින් මේ තමයි අපේ tag එක. මෙතන තියෙන average monthly searches 100 to 1k. ඊට පස්සේ ඔයාලට පේනවාද මෙතන competition low කියලා තියෙනවා. මේ low කියලා තියෙනක ඔයගොල්ලෝ හිතන්න එපා අපරාධේ low කියලා. low කියලා තියෙද්දි තමයි අපිට වැඩි ගාණක් ගෙවන්නේ. ඒ කියන්නේ වැඩියෙන් search වෙන ඒවාට ගෙවන ගාණ අඩුයි. මේ low medium කියලා තියෙනවා නම් හොඳයි. අපි බලමු කොච්චර ගෙවනවද කියලා.
ඔයාලට පේනවද ඩොලර් 7.9 ඉඳන් ඩොලර් 153ක් වෙනකම් මේගොල්ලෝගේ CPC එක තියෙනවා. හිතන්න ඩොලර් 153ක්. ඒකට මං කිව්වේ මේක ඩොලර් 100 ගණනක් වුණත් හොයන්න පුළුවන් කියලා. ඉතින් මේ කීවර්ඩ් ප්ලෑනර් කියන කීවර්ඩ් එක යටතේ ඒක ඇතුළත් කරලා ඔයගොල්ලෝගේ වීඩියෝ වලට හැදුවොතින් වීඩියෝස් ඒ වගේ මුදලක් හොයන්න පුළුවන්. ඊළඟට Google Ad. අපි බලමු මේකට කොච්චරක්ද කියලා. ඩොලර් 1000ක්. පේනවද? ඩොලර් 1000ක් ඒගොල්ලෝ ගෙවනවා මේ කීවර්ඩ් එකට. ඉතින් හිතන්න Google Ad කියන එකට ඩොලර් 1000ක්. 100කුත් නෙමෙයි 1000ක්. 724 ඉඳන් තමයි ගෙවන්නේ. ඊට පස්සේ අපි බලමු මොනවාගේද මේකේ අඩු කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති add me to Google keyword කියලා තමයි මෙතන මේක තියෙන්නේ. අපි බලමු මේකට තියෙන කොයි වගේද කියලා ඔයාලට පේනවද? ඩොලර් 7.3 ඉඳන් ඩොලර් 7.8 වෙනකම්. ඉතින් ඔයාලට පේනවා ඇති ඒක හුඟක් අඩුයි ඒකට ගෙවන මුදල. ඉතින් මේ විදිහට එක එක ඒවාට වෙනස් වෙනවා. ඒ විදිහට අපිට බලා ගන්න පුළුවන් මොනකටද වැඩියෙන් ගෙවන්නේ මොනකටද අඩුවෙන් ගෙවන්නේ කියලා. ඒ වගේම ඔයාලට පේනවා ඇති මෙතනින් මේ keywords වලට අදාළ තව දේවල් තියෙනවා. ඒව මේ විදිහට ප්ලස් බටන් එක දාලා ඒවත් මේකට ඇඩ් කරගන්න පුළුවන්. දැන් අපි බලමු වෙන මොකක් හරි ටොපික් එක keywords ටිකක් ඒවට කොච්චරක් මේගොල්ලෝ ගෙවනවද කියලා. මම දැන් මෙතන free fire කියලා මේ විදිහට ගහන්නම්. එතකොට ඒක ටයිප් කරලත් අර විදිහටම ටැග්ස් ගන්න තියෙනවා. අපි බලමු මේ ගොඩක් ගේමින් කට්ටිය මේ free fire වගේව දානවා. ඒ ටැග් එකට ඒ වගේම අපි දාමු PUBG. ඒ වගේ ඒවට කොහොමද ගෙවන්නේ කියලා. අපි මේ get results කියන එක ක්ලික් කරමු. බලමු ඒවට අරවත් එක්ක බැලුවාම කොයි වගේ මුදලක්ද YouTube එක විසින් ගෙවන්නේ කියලා. ඉතින් ඔන්න බලන්න දැන් ඒක සර්ච් වෙලා එනවා. ඉතින් ඒකෙදී අපිට බලා ගන්න පුළුවන් මොකටද වැඩියෙන් ගෙවන්නේ ඒ වගේම මොනකටද අඩුවෙන්ම ගෙවන්නේ කියලාත්. හරි. ඉතින් අපි බලමු කොච්චර මේ Free Fire සහ PUBG වලට ගෙවනවද කියලා. දැන් Free Fire කියන එකට අපි මුලින්ම බලමු. ඉතින් ඔයාලට පේනවා ඇති කොච්චරද ගෙවන්නේ කියලා. ඒකේ ගෙවන්නේ ඩොලර් 7.2 ඉඳන් 7.6 වෙනකම්. හිතන්න අර Google keyword එකට ඩොලර් 100ක් ගෙවනවා නම් මේකට ගෙවන්නේ ඩොලර් 7.6යි. හිතන්න කොච්චර ලොකු ඩිෆරන්ස් එකක් තියෙනවද කියලා. ඒකයි ගේමින් channel වලට ගොඩක් රෙවෙනියු එක අඩු. ඒකට PUBG වලට කොච්චරද ගෙවන්නේ කියලා බලන්න ඩොලර් 7.3 ඉඳන් ඩොලර් 7.12 වෙනකම්. හිතන්න කොච්චර අඩුයිද කියලා. ඉස්සෙල්ලා Google Ad වලට ඩොලර් 1000ක් ගෙවුවා. හැබැයි මේකට ඩොලර් 7.3 ඉඳන් 7.12 වෙනකම්. ඉතින් ඒ වගේ තමයි මේ ගේමින් පැත්තට තියෙන මේ වගේ ඒවයි ඔයාලා බලන්න කොච්චර අඩුද කියලා keywords. ඊට පස්සේ අපි දැන් බලමු ඔයා ටෙක්නොලොජි සහ YouTube ගැන නම් කරන්නේ. අපි දැන් බලමු YouTube වලට කොයි වගේ ගානක්ද ගෙවන්නේ කියලා. ඉතින් මම මේන් YouTubersලා දාන topics තමයි මේ විදිහට ඔයගොල්ලන්ට පෙන්නන්නේ. YouTube සහ YouTube video. හරි. අපි බලමු මේ දෙකට කොච්චරක් තියෙනවද කියලා CPC. ඉතින් ඔන්න ඒකත් ලෝඩ් වෙනවා. අපි බලමු ඒකට මොන වගේද තියෙන්නේ කියලා. Free Fire වගේ ගේමින් වලට වඩා වැඩිද එහෙම නැත්නම් අඩුයිද කියලා අපි බලමු. හරි. දැන් අපි බලමු YouTube කියන එකට මොන වගේ ගානක්ද එයාලා ගෙවන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති ඩොලර් 7.1 සිට 7.2 දක්වා තමයි ගෙවන්නේ. හිතන්න කොච්චර අඩුද කියලා. අර ගේමින් වලටත් වඩා හුඟක් අඩුයි. 7.12ට 13 තිබ්බ එක YouTube වල 7.1යි. අපි බලමු YouTube වීඩියෝ කියන එකට කොච්චරද ඒගොල්ලෝ ගෙවන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති ඒකටත් ඩොලර් 7.1යි උපරිමත් ගෙවන්නේ. අපි බලමු තව මොකක් හරි වෙන ටැග් එකක් මෙතන තියෙන. ඔයාලට පේනවා ඇති YouTube Studio කියලා එකක් තියෙනවා. අපි බලමු මේකට කොච්චරක් ගෙවනවද කියලා. YouTube Studio කියන එකට ඩොලර් 7.28 සිට ඩොලර් 400 දක්වා ගෙවනවා. ඉතින් බලන්න අර YouTube කියන එකට 7.2යි වුණාට YouTube Studio කියන එකට ඩොලර් 400ක් ගෙවනවා මේ CPC එකට ඇඩ්වර්ටයිසර්ස්ලා. ඉතින් ඔයාලට තේරෙනවා ඇති මේ ඇඩ්වර්ටයිසර්ස්ලා කොයි වගේද මේ දේවල් වලට වියදම් කරන්න කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති YouTube Studio කියන එක ඔයගොල්ලෝගේ YouTube වල tags වලට දැම්මොත් එන මුදල YouTube කියලා ඔයාලගේ tag එකට දැම්මට tags වල දාලා වීඩියෝ එක කරාට වඩා හුඟක් ඉහළව ලබා ගන්න පුළුවන්. ඉතින් ඊළඟට අපි බලමු ඔය online marketing වගේ ඒවට ගොඩක් insurance ඒ වගේ දේවල් වලට සල්ලි ගෙවනවා කියලා YouTube වල කියලා තියෙනවා ගොඩක් YouTubers. දැන් අපි බලමු ඒක ඇත්තද කියලා. අපි දැන් මෙතන search කරමු online money කියලා ගහමු. ඊට පස්සේ online marketing කියලාත් search කරමු. ඊට පස්සේ අපි බලමු ඒගොල්ලෝ කීයක් ගෙවනවද කියලා. හරි. ඉතින් ඔන්න load වුණා. ඔයාලා පේනවා online money කියන එක උඩම තියෙනවා. අපි බලමු කොච්චරක් මේ online money වලට ඇඩ්වර්ටයිසර්ස්ලා ගෙවනවද කියලා. ඉතින් ඒගොල්ලොන්ට ගෙවන්නේ ඩොලර් 7.8 සිට ඩොලර් 7.52ක් විතරයි. ඉතින් හිතන්න අර Google keywords වල වඩා කොච්චර අඩුද කියලා. ඊළඟට අපි බලමු online marketing කියන එකට ඇඩ්වර්ටයිසර්ස්ලා කොයි වගේ ගානක්ද ගෙවනවා ඇති කියලා. ඔයාලා පේනවා ඇති ඩොලර් 7.16 සිට 7.94ක් දක්වා තමයි
එයාලා ගෙවන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති ගොඩක් අපි හිතුවට වැඩියෙන් ගෙවනවා කියලා සමහර දේවල් වලට ඒවටත් හරියට ලොකුවට ගෙවන්නේ නැහැ. අපි හිතන්නේ නැති දේවල් වලට තමයි ටිකක් වැඩියෙන් ගෙවන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මේක කම්පිටිෂන් මීඩියම් එහෙම තිබ්බත් ඒවල් අඩුයි. ඒකයි මම ඔයගොල්ලන්ට කිව්වේ මේක ලෝ වගේ තියෙනකොට ටිකක් වැඩියෙන් ඒගොල්ලොන්ගේ අපිට හොයන්න පුළුවන් කියලා. ඊළඟට ඔයාලට පේනවා ඇති ways to earn කියලා එකක් තියෙනවා. අපි බලමු ඒකට කොච්චර තියෙනවද කියලා. ඉතින් ඒකට ඩොලර් 35. එතකොට ඔයාලට පේනවා මේ ඩොලර් 17 එකක් තියෙනවා. අපි බලමු ඩොලර් 17 කියලා online advertising. ඔයාලට තේරෙනවා ඇති ඒ වගේ ඒවට වැඩියෙන් තියෙනවා. හරි. ඉතින් දැන් අපි කීපයක්ම බැලුවා. එහෙනම් අපි දැන් බලමු සාරාංශයක් විදිහට මොනවාටද වැඩියෙන්ම keywords වලට ගෙවන දේවල් කියලා. ඉතින් ඔයාලා දැක්ක keyword planner, Google Ads වගේ අර ads සහ keywords අදාළ දේවල් වලට වැඩියෙන් advertisersලා සල්ලි යොදවනවා ads දාන්න. ඒ වගේම YouTube, Free Fire වගේ අර ටිකක් commonly search වෙන දේවල් වලට ඒගොල්ලෝ අඩුවෙන් තමයි සල්ලි දාන්නේ. ඒ කියන්නේ RPM එක අඩුවෙන් තමයි තියෙන්නේ ඒ keywords වලට. ඉතින් ඔයගොල්ලෝ අර YouTube keywords, YouTube ads වගේ keywords අරගෙන ඔයගොල්ලෝගේ YouTube එකේ වීඩියෝ වල edit කරද්දී keywords වල සහ description එකේ දැම්මොත් ඔයගොල්ලන්ට ඉතාමත්ම වැඩියෙන් සල්ලි උපයන්න පුළුවන්. ඉතින් දැන් ඔයගොල්ලෝ දන්නවා කොහොමද Google keyword planner කියන වෙබ්සයිට් එක හරහා අපිට වැඩියෙන් ගෙවන keywords හොයාගෙන ඒවා අපේ YouTube වීඩියෝ වලට දාලා අපේ revenue එක හිතා ගන්න බැරි තරමින්ම වැඩි කරගන්න කියලා. ඉතින් ඔයාලා මේ වීඩියෝට කැමති නම් like කරන්න, ඔයාලගේ අදහස් පහලින් comment කරන්න වගේම ගොඩක් අය මේ විදිහට කොහොමද වැඩියෙන් හොයන්නේ කියලා හොයනවා. ඒ නිසා මේ වීඩියෝ එක share කරන්න. මේ වගේ සුපිරි වීඩියෝස් බලන්න දැම්ම මේ අසීස් YouTube channel එක subscribe කරලා ඒක අපිට තියෙන bell icon එකත් click කරන්න. එහෙනම් අපි තවත් මේ වගේ ගොඩක් වැදගත් වීඩියෝ එකකින් හමුවෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්. ඔයාලගේ YouTube channel වලට සාර්ථක වෙන්න පුළුවන් වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා.